iBoon කියලා පිළිගන්නවා චන්දිම ගල හිටියා YouTube channel එකට මේ වීඩියෝ එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ SEO වල එහෙම නැත්නම් search engine optimization වල basics දේවල් ගැන. search engine optimization කියන එකේම ඉංග්‍රීසි වචන තුනක් තියෙනවා. මේ වචන තුනෙන් පළවෙනි වචන දෙකෙන් කියවෙන්නේ search engine කියන එක ගැන. ඉතින් search engine කියලා කියන්නේ දැනටමත් ඔයාලා දන්න විදිහට google.com එක වගේ අපි මොන හරි දෙයක් ගැන search කරන්න මොන හරි දෙයක් ගැන හොයන්න පාවිච්චි කරන වෙබ්සයිට් එකකට. ඉතින් google.com එක අරුණහම තවත් ගොඩක් වර්ගවල වෙබ්සයිට් තියෙනවා මේ විදිහට search engine විදිහට වැඩ කරන. උදාහරණ විදිහට කියනවා නම් yandex.com, bean.com, ඒ වගේම baidu.com වගේ එක එක භාෂාවන්ට එක එක ජාතීන් අතර සහ වෙනත් කාර්යයන් සහ Google එකට තරඟකාරීත්වයක් දෙන්න පුළුවන් විදිහේ duckduckgo.com වගේ වෙබ්සයිට් උත් ඇවිල්ලා තියෙනවා. දැන් search engine optimization කියන වචනේ search engine කියන්නේ මොකක්ද කියලා අපි දන්නවා. ඉතුරු වෙන්නේ optimization කියන වචනේ. optimization කරනවා කියලා කියන්නේ අපේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් ඕනම කෙනෙකුගේ වෙබ්සයිට් එක මේ අදාළ search engine වලට වඩාත් හොඳින් ගැලපෙන විදිහට හදනවා කියන එක අර්ථවත් වෙන්න. ඉතින් ඔයාලා මේ වෙනකොට දන්නවා search engine optimization කියන එකේ තේරුම මොකද්ද? ඒකෙන් ඇත්තටම වෙන්නේ මොකද්ද කියන දේ ගැන. ඉතින් කවුරු හරි කෙනෙක් google.com එකට එහෙම නැත්නම් වෙනත් ඕනම search engine එකකට ගිහිල්ලා මොන හරි දෙයක් ගැන තොරතුරු හොයන්න ඒ අදාළ search engine එකේ තියෙන search box එකේ ඒ අදාළ search engine එකෙන් ඒ අදාළ type කරපු වචන කිහිපයට වෙනමම තොරතුරු දෙනවා. ඉතින් මේ විදිහට ඕනම search engine එකක තියෙන search box එක type කරන වචනයකට කියන්නේ එහෙම නැත්නම් වචන 5කට 10කට උනත් කියලා කියන්නේ keyword එකක් කියලා. ඉතින් මෙතනින් වචන ප්‍රමාණය වැඩි වුණා කියලා එක keywords වෙන්නේ එක keyword එකක් කියලා. එහෙම නැත්නම් තනි වචන set එකක් කියලා තමයි ගණන් ගන්න. ඒ වගේම මේ search engine වලින් අපි හොයලා ගන්න result කියන page එකට අපි කියන්නේ search engine result page එක කියලා. ඒ වගේ මේ අදාළ එන result එකට අපි කියන්නේ search result එක කියලා. ඉතින් ඔයාලා දන්නවා මොන හරි දෙයක් ගැන search කරපුවම ඒ අදාළ search කරන වචනයට අදාළව website දහස් ගණනක් internet එකේ මේ Google search එකේ එහෙම නැත්නම් වෙනත් ඕනම search engine එකේ search engine result page එකේ පහළට එහෙම නැත්නම් ඊළඟට තියෙන pages කිහිපයටම ගියත් හොයාගන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහට තියෙන search result අතරින් වඩාත් හොඳ වඩාත් ගැළපෙනම search result එක කොහොමද මේ search engine එක තෝරාගන්නේ කියන එක ගැන අපි තේරුම් ගන්න ඕනේ. ඉතින් මේ හැම search engine එකකටම ඒ කට්ටියම කියලා software එකක් තියෙනවා. robotic software එකක්. මේකට ඒ කට්ටිය කියන්නේ bot software එකක් කියලා. ඉතින් මේ bot කියන වචනට ඉස්සරහින් ඒ කට්ටිය දානවා අදාළ search engine එකේ නම. ඒ කියන්නේ Google search engine එකේ bot program එක වෙන්නේ Google bot. ඉතින් Google bot එනවා හැම website එකකටම. ඉතින් මේ website වලට එද්දි Google bot එන්න එපා කියලාත් කියන්න පුළුවන්, එන්න කියලාත් කියන්න පුළුවන්. ඒක robot.txt කියලා ෆයිල් එකකින් අපේ වෙබ්සයිට් වල තියෙන කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මේ ෆයිල් එක ගැන මම ඉස්සරහදී වෙනම වීඩියෝ එකදී කියලා දෙන්නම් කොහොමද මේක කන්ට්‍රෝල් කරන්නේ, යාට මොනවද අපේ වෙබ්සයිට් එකේ බලන්න දෙන්නේ, මොනවද යාට බලන්න එපා කියන්නේ වගේ වෙනම අපිට ලිස්ට් කරන්න පුළුවන් මේ අදාළ robot program එක. ඉතින් කොහොම නමුත් මේ robot program එක එනවා අපේ වෙබ්සයිට් වලට ඇවිල්ලා යාට දීලා තියෙන site map එක එහෙම නැත්නම් sitemap.xml කියන එක බලනවා. මේ විදිහට බලලා ඒක ගැනත් මම වෙනම වීඩියෝ එකක් කරන්න. බලලා අපේ වෙබ්සයිට් වල තියෙන content එක එහෙම නැත්නම් තියෙන අන්තර්ගතයන් ටික images වෙන්න පුළුවන්, videos වෙන්න පුළුවන්, අකුරු වෙන්න පුළුවන්, paragraph වෙන්න පුළුවන්. මේ ඕනම දෙයක් එයා වෙනමම database එකක save කරගන්නවා. ඉතින් මේ විදිහට data ටික collect කරගත්තට පස්සේ එයාට වෙනමම දීලා තියෙනවා factors ටිකක්. එහෙම නැත්නම් සාධක ටිකක්. මෙන්න මේ සාධක ටික තියෙනවා නම් මෙන්න මේ වෙබ්සයිට් එක අපේ Google එකේ වෙනමම rank කරන්න කියලා එයාට Google සමාගමෙන් කියලා තියෙනවා. ඉතින් මේ factors මේ සාධක මොනවද කියලා කිසිම කෙනෙක්ට Google සමාගමෙන් පිට ඉන්න කිසිම තැනක සඳහනක් කරලා නැහැ මේ කට්ටිය. ඉතින් මේ විදිහට කිසිම තොරතුරක් පිටට දීලා තිබ්බේ නැති වුණත් මේ search engine එක ගොඩ කාලයක් එකට වැඩ කරද්දී අපිට තේරුම් ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ හේතු මත මෙයාලා අපේ වෙබ්සයිට් එක මෙන්න මේ විදිහට ඉස්සරහට ගෙනවා. අපේ වෙබ්සයිට් එකේ තොරතුරු මෙන්න මේ විදිහට මනුස්සෙක් දෙයක් සර්ච් කරපුවම එන පළවෙනි පිටුවට ගේනවා වගේ විවිධ දේවල්. ඉතින් මේවා ගැන හොයාගන්න කට්ටිය ඉන්ටර්නෙට් එකේ ගොඩක් තැන්වල blogs විදිහට, videos විදිහට විවිධ භාෂාවන් වලින් විවිධ විදිහට share කරගන්නවා. ඉතින් මේ share කරගන්න knowledge එක ඔක්කොම එකට එකතු කරගෙන අපිට පුළුවන් වෙනවා අපිට අලුත් experience එකකුත් හදාගෙන ටික අපේ website එකත් මේ Google එකට එහෙම නැත්නම් වෙනත් ඕනම search engine එකකට ගැලපෙන්න හදාගන්න. ඉතින් මේක තමයි optimize කරනවා කියලා කරන්නේ.
ඉතින් මේ කොහොම වුණත් search engine company වලිනුත් අපිට යම්කිසි තොරතුරු ප්‍රමාණයක් දෙනවා මෙන්න මේ දේවල් කරපුවම ඔයාලගේ website එකත් අපේ search engine එකේ තියෙන යම්කිසි keyword වලට ඔයාලගේ website එකේ තියෙන ඒ අදාළ ගැළපෙන keyword වලට rank කරගන්න පුළුවන් කියලා. පළවෙනි දේ තමයි ඔයාගේ content එක original කරගන්න. එහෙම නැත්නම් තියෙන අකුරු තියෙන වචන ඇත්තටම ඔයා විසින්ම රචිත කෙන දෙයක් කරන්න. එහෙම නැත්නම් ඔයා අන්තර්ජාලය තුලින් copy කරගන්නවා නම් ඒ copy කරගන්න එක ගොඩාක් විස්තරාත්මකව එන ඒ වෙබ්සයිට් එකට එන වෙබ්සයිට් එක පාවිච්චි කරන කෙනාට වැදගත් වෙන වඩාත් යූස්ෆුල් විදිහට තියෙන දෙයක් කරන්න. ඒත් වෙනත් කෙනෙක් ලියපු එකක් ඒ විදිහටම කොපි කරලා දාන්න එපා. ඒ දේ බලලා ඒකට තොරතුරු අලුතෙන් එකතු කරලා ඒක ඔයාගේ විදිහට එන කෙනාට දෙන්න කියලා තමයි Google එකත් අනිත් search engine උත් කියන්නේ. ඒ වගේම කිසිම වෙලාවක copyright protected දේවල් එහෙම නැත්නම් වෙනත් කෙනෙක්ට නීතියෙන් අයිති දේවල් එහෙම නැත්නම් වෙනත් කෙනෙක් ගත්ත ඡායාරූප වෙනත් කෙනෙක් ගත්ත වීඩියෝස් වගේ දේවල් දාන්නත් එපා කියලා කියනවා. ඒවා පොදු ආචාර ධර්ම වලට පටහැනි නිසා වගේම වෙනත් කෙනෙක්ගේ මහන්සියක් බලහත්කාරයෙන් හොරකම් කිරීමක් වගේ දෙයක් වෙන නිසාත් තමයි මේ විදිහට search engine වලින් ඒ වගේ content වලට තැනක් දෙන්නේ නැතුව පස්සට දානවා කියලා ඒ කට්ටිය කියලා තියෙන කෙලින්ම. ඒ වගේම අනිත් දේ තමයි website එක loading speed එක ඒක ගොඩාක් වැඩි කරන්න කියලා තියෙනවා search engine වලින්ම. ඒකට හේතුව ඕනෑම මිනිස්සෙක් කැමති එයා හොයපු දෙයට අදාළ තොරතුරක් අදාළ වෙබ්සයිට් එකකට ගිහිල්ලා බලද්දි එයාට විජහට ඒක දැනගන්න. මොකද ඔයාලා දන්නවා මේ ලෝකේ ගොඩක් තරඟකාරී ගොඩක් මිනිසුන්ට තොරතුරු කියන දේ ඉක්මනට දැනගන්න ඕනේ. එයාට ඔයාගේ වෙබ්සයිට් එක අමතරව තවත් වෙබ්සයිට් ගොඩක් තියෙනවා එකම තොරතුර විවිධ විදිහට දැනගන්න. ඒක නිසායි අපේ වෙබ්සයිට් ගොඩක් වෙලාවට අපි ගොඩක් වේගවත්ව තියන්න ඕනේ කියලා Google එකෙන් හිමත් කියලා තියෙන්නේ. ඉතින් Google එකෙන් වගේත් මේ විදිහේ තොරතුරු කියලා තියෙද්දි ඒ වගේම අපි හොයාගන්න එහෙම නැත්නම් අනිත් ඉන්ටර්නෙට් එකේ ඉන්න SEO කරන කට්ටිය හොයාගත්ත තොරතුරුත් ඉන්ටර්නෙට් එකේ හතර වටේ ෂෙයා කරලා තියෙද්දි මේ අතරම යම් පිරිසක් ඉන්නවා මේ දේ අතරින් යම් කිසි මිනිසු ප්‍රමාණයක් රවට්ටලා මුදල් ලබා ගන්න උත්සාහ කරන කට්ටිය. ඉතින් මේ කට්ටිය රවට්ටන්නෙත් ඉතාමත් උපක්‍රමශීලීව සමහරක් ඒවා රවට්ටනවා කියලා හිතා ගන්නවත් බෑ. ඒ මිනිස්සු එක්කෝ social media කට්ටිය වෙන්න පුළුවන් එහෙම නැත්නම් YouTubersලා වෙන්න පුළුවන් එහෙම නැත්නම් ලොකු සමාජයේ පිළිගන්න මිනිස්සු වෙන්න පුළුවන්. ඉතින් මේ කට්ටිය පවා පාවිච්චි කරගෙන මේ මිනිසුන්ට ගොඩක් ලොකුවට සල්ලි හිම දීලත් මේ කට්ටිය තමන්ගේ product services විකුණනවා. මෙන්න මේ දේවල් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට rank කරන්න පුළුවන්. මෙන්න මේ දේවල් කරලා මේ විදිහට කරන්න පුළුවන් කියලා. ඉතින් මේවෙන් 150ක් විතර තමයි ඇත්ත වෙන්නේ. ඒ වගේම 150ක් විතර තමයි මේවා වැඩ කරන්නේ. සමහරක් වෙලාවට මේ tools වලින් මේ තියෙන දේවල් වලින් මේ product මේ services වලින් කිසිම වැඩ කර නැති කිසිම ප්‍රයෝජනයක් නැති දෙයක්වත් වෙන්න පුළුවන් වාගේ සල්ලි විනාශ කරන. ඉතින් search engine optimization කියන එක ප්‍රධාන වශයෙන් කොටස් තුනකට කඩන්න පුළුවන් අපිට. මේ කොටස් තුන තමයි on site SEO, on page SEO, off page SEO කියලා කියන්නේ. ඉතින් on site SEO දී අපි කරන්නේ අපේ website එකේ අකුරු ටික ලස්සනට එන මනුස්සෙක්ට කියවන්න පුළුවන් වෙන විදිහට background color එක සුදු පාටට අකුරු වල color එක කළු පාටට ඊට අමතරව මේ තියෙන images අකුරු අතර තියෙන පරතරය එහෙම නැත්නම් space ලස්සනට හදලා එන මනුස්සයාගේ website එක එන මනුස්සයාගේ device එකට අනුව website එක ලස්සනට shrink වෙලා එහෙම නැත්නම් responsive වෙලා පේන විදිහට හදන එක වගේ වැඩ. ඒ වගේම on page SEO වලදී වෙන්නේ අපේ website එකේ තියෙන product එකක් දාලා තියෙනවා නම් අදාළ product page එක එහෙම නැත්නම් article එකක් දාලා තියෙනවා නම් මොකක් හරි details ගැන දාලා තියෙනවා නම් ඒ article තියෙන page එක එන මනුස්සයට ගැලපෙන විදිහට original විදිහට create කරන එක. ඊට අමතරව ඒවට අදාළ images, text, videos වගේ දේවල් එහෙම නැත්නම් rich media කියන දේවල් එකතු කරන එක. එතකොට off page SEO වලදී වෙන්නේ website එකෙන් පිට කරන දේවල්. ඒ තමයි අපේ website එක social media website වල promote කරන එක නැත්නම් share කරන එක. ඊට අමතරව අපේ website එකේ link වෙනත් මිනිස්සු social media වල share කරන දේවල් වලට ඊට අමතරව වෙනත් website වලින් අපේ website එකට refer කරලා මෙන්න මේ website එක හොඳයි නැත්නම් වැඩි විස්තර කියවන්න මේ website එකට එන්න කියලා වගේ තොරතුරු වලට අපේ website එකේ link එක add කරන ඒවට තමයි off page SEO කියලා කියන්නේ. ඉතින් off page SEO වලදී අපිට කරන්න පුළුවන් දේවල් යම් ප්‍රමාණයකුත් තියෙනවා. අපිට කරන්න බැරුව automatically වෙන්න ඕනේ දේවල් ප්‍රමාණයකුත් තියෙනවා. නමුත් on site SEO සහ on page SEO කියන එක අපිට සම්පූර්ණයෙන්ම control කරන්න පුළුවන්. SEO Sinhala එහෙම නැත්නම් search engine optimization Sinhala කියන මේ video series එකට යන මේ වීඩියෝ එකේදී මට ඔයාලට කියලා දෙන්න ඕනේ උනේ මේ search engine optimization කියන්නේ මොකක්ද මේකේ වෙන basic concept එක මොකක්ද මොනවද මේකේ වැඩ කරන්නේ කියන එක ගැන overview idea එකක්. ඉතින් ඊළඟ වීඩියෝස් වලදී මම මේ කතා කරපු දේවල් ගැන ගොඩක් විස්තරාත්මකව කතා කරන්න බලාපොරොත්තු වෙනවා.
ඉතින් ඊළඟ වීඩියෝස් වලදී අපි හමු වෙමු. ඉතින් ඔයා තාමත් channel එකට subscribe කරලා නැත්නම් channel එකට subscribe වෙන්න. ඒ වගේම notification bell icon එකත් click කරලා ඒකේ notification all කියන එක දාගන්න. එහෙම වුණොත් විතරයි මම ඊළඟ වීඩියෝ එක දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ මොනවද ඒ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කියලා. ඉතින් ගිහිල්ලා එන්න. ඔයාලට සුබ දවසක්.